overhead analysis එකක් හදන්නේ මොකක් හරි දැන් හිතගන්නකෝ මෙතන මොකද්ද තියෙන්නේ Lumala is a manufacturing company which has 4 cost centers E-H-N-I production department and J is a service department which provides a cleaning service analysis overhead analysis report එකක් හදන්නේ එක එක මේ වෙන වෙනම department එකෙන් department එකට cost එක කොච්චරක් ගියාද කියලා හොයන්න තමයි overhead analysis sheet එකක් හදන්නේ. එතකොට දැන් මෙතනදී මේක ඉතින් බලමු presentation එකේ තියෙන slide එකේ තියෙන දැන් හිතපන්කෝ මේකේ නම් දීලා තියෙන්නේ manufacturing company has 4 cost centers A, B and C are production department and D is service department maintenance service. Given below are the actual cost incurred for the period. මේ rent එක ගිහින් තියෙනවා ඒ කියන්නේ මේ ඔක්කොම සම්පූර්ණ වියදම මේ department වලට වෙන වෙනම නෙමෙයි සම්පූර්ණ කම්පැනියට හිතපන්කෝ කම්පැනියේ තියෙන ඉඩමක නම් ඉඩමේ රෙන්ට් එකට රුපියල් 10000ක් ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ ඒ ප්ලාන්ට් එකේ සම්පූර්ණ ප්ලාන්ට් එකේ ෆැක්ටරි ප්ලාන්ට් එකේ ඩිප්‍රීසියේෂන් ඒ කියන්නේ ෂේ වෙලා තියෙනවා 6000ක් විදියට. ඊට පස්සේ සම්පූර්ණ ප්ලාන්ට් එකේ ඉලෙක්ට්‍රිසිටි බිල් එක 1600. සුපර්විෂන් කියන්නේ සුපර්වයිසර්ස්ලට ගිහිල්ලා තියෙනවා 33000. ඔක්කොම මුළු ප්ලාන්ට් එකට. ඉන්ෂුරන්ස් එකට 3000යි. stock insurance එකට power machine power එකට 1800යි lighting වලට 3600යි ඊට පස්සේ මේ වෙනම details ටිකක් දෙනවා අර එකේ දීලා තියෙනවානේ මෙන්න මෙහෙම details ටිකක් දෙනවා number එක එක department එකේ විස්තර දාලා ඒ department එකේ floor area එක කොච්චරක්ද කියලා ඊට පස්සේ number of employees ලා සේවකයෝ කොච්චරක්ද plant value කියන්නේ ඒකේ තියෙන plant එකේ වටිනාකම හිතපංගු machine අරවා මේවා තියෙන ඒවා ඔක්කොම වටිනාකම දාලා ඊට පස්සේ stock value plant එකෙන් plant එකට stocks තියෙනවා නම් ඒවා stocks වටිනාකම machine hours කියන්නේ machines වැඩ කරන පැය ගාන ඊට පස්සේ maintenance hours කියන්නේ maintenance department එකෙන් ඒකේ වැඩ කරලා තියෙනවා නම් ඒකේ පැය ගන්න. ඊට පස්සේ overhead analysis එකක් හදන්න කියනවා. overhead analysis කියන්නේ ඒ වෙන වෙනම අපි දැන් මේ cost අපිට දීලා තියෙන සම්පූර්ණ cost එකයි මේ details ටිකයි පාවිච්චි කරලා එක එක department එකට ගිය cost එක කොච්චරද කියලා හදන්න ඕනේ. ඒකට තමයි overhead analysis කියන්නේ. එතකොට දැන් අපිට rent එක overhead analysis එක මේ විදිහට තමයි හදන්නේ දැන්. overhead එක වෙන්නේ rent එකනේ rent එක කියන එක සාමාන්‍යයෙන් rent එක 10000ක් ගිහිල්ලා තියෙනවා rent එක 10000ක් ගියාම අපි rent එක මේ ABCD company හතරට ABCD department හතරෙන් කීයද ගිහිල්ලා තියෙන්නේ කියලා බලන්න ඕනේ සාමාන්‍යයෙන් ඒකට අපි බලන්න ඕනේ rent එක කියන එකට බලපාන සාධකය මොකද්ද floor area එකනේ ගොඩක් වෙලාවට බලපාන්නේ rent එකට සාමාන්‍යයෙන් කඩයක් හරි මාක් හරි කුලියට දෙන්නේ ඒකේ තියෙන වර්ගඵලයේ වර්ග අඩි මේක මත. එතකොට rent එක අපි බලන්නේ floor area එකකින්. එතකොට දැන් අපි හිතහන්කෝ ඒ කියන department එකට rent එකේ 10000න් කීයක් ගිහිලා තියෙනවද කියලා බලන්න නම් මේක අර නිකන් අර අනුපාතයක් වගේ මේ සම්පූර්ණ එකේ එකතුවෙන් 3000. 3000 බෙදීම සම්පූර්ණ එකේ එකතුව වැඩි කිරීම 10000. ඒ කියන්නේ 3000යි මෙතන 2200යි කියන්නේ 5200යි 5200යි 1800යි කියන්නේ 7000යි 7000යි 10යි 8000 3000 බෙදීම 8000 සම්පූර්ණ රෙන්ට් එක වෙන්නේ 10000. එතකොට මේ රෙන්ට් එක එනවා 3750ක් කියලා. ඊට පස්සේ මෙතන 2200 බෙදීම 8000 ගත්තේ අර කොහොමද ගත්තේ ඒක ගත්තේ මේ 10000ක් යනවනම් කියන්නේ සම්පූර්ණ රෙන්ට් එක 10000යි කියලා දීලා තියෙනවනේ. floor area එක 8000යිනේ. ඔව් එතකොට දැන් මේකේ floor සම්පූර්ණ මේ කම්පැනිම floor area එක වෙන්නේ මේ department හතරේ එකතු විදියට ගන්න. ඒ එකතු වෙන්නේ 8000. එතකොට දැන් මෙයාට අපි බලන්න ඕනේ rent එක මෙයා
කොච්චරක් රෙන්ට් එක කියන එකකින් මෙයා කොච්චරක් අරන් තියනවද? මෙයා හින්දා රෙන්ට් එක ගෙවන්න වෙලා තියනවද කොච්චර? හරි එතකොට ගන්න හරි ඕනේ හරි 3000 දෙදීම. හරි තේරුණානේ? ඔව් ඊට පස්සේ මෙතන තියෙනවා ඩිප්‍රිසියේෂන් ප්ලාන්ට්. ඩිප්‍රිසියේෂන් ප්ලාන්ට් කියන එකට බලපාන සාධකය මොකද්ද? ප්ලාන්ට් වැලියුද ප්ලාන්ට් වැලියු. ප්ලාන්ට් වැලියු. එතකොට මෙතන ප්ලාන්ට් වැලියු මෙතන 48000යි 36000යි 24000යි 12000යි එකතු වේ. එකතු කරාම කීයද බලන්න 48000යි 36000යි 24000යි යන 12000යි. එතකොට එනවා 120000. 48000 බෙදීම 48000 බෙදීම 120000 වැඩි කිරීම සම්පූර්ණ ඩිප්‍රිසියේෂන් එක 6000යි. එතකොට වෙන්නේ 2400යි. බලන්න 2400ද කියලා. හරි 2400යි. අනිත් ඒවාත් ඒ විදිහටම මෙතන එතකොට 36000 බෙදීම 120000 වැඩි කිරීම 6000. එතකොට මෙතන 24000 බෙදීම 120000 වැඩි කිරීම 6000. ඒ විදිහට එනවා. එතකොට ඉලෙක්ට්‍රිසිටි කියන එක කොහොමද යන්නේ? මෙතන බලන්නේ කොයි විදිහටද? ඉලෙක්ට්‍රිසිටි කියන එක. මැෂින් හවර්ස්ද මැෂින් අවර්ස් නේ. නෑ මැෂින් අවර්ස් ගන්න බෑ. මැෂින් විතරක් නෙමෙයි දුවන්නේ. ඒ හින්දා ෆ්ලෝ ඒරියා කියන එකෙන් තමයි ගාරන්ටි ගන්න ඕනේ. ඒ කියන්නේ මෙතන ඉලෙක්ට්‍රිසිටි කියන එක ෆ්ලෝ ඒරියා එකකින් අරන් තියෙන්නේ. ඊට පස්සේ අමතරව සුපර්විෂන් කියන එක අරන් තියෙන්නේ number of employees ලාගෙන් වෙන්න ඕනේ. ඔව් number of employees. ඒ කියන්නේ employees ලාටනේ supervisors ලා වනේ. employees ලා තියෙන ප්‍රමාණය අනුව තමයි supervisors ලා ගන්න යන්නේ. ඊට පස්සේ insurance stocks. ඒ කියන්නේ කොහොමද? ඒ කියන්නේ stock value එකකින්. ස්ටොක් වැලියුකට ඊට පස්සේ power. එතන දීලා තියෙනවානේ power for machines කියලා. එතකොට අරක machine hours වලින් යනවා. power machine hours වලින්. ඊට පස්සේ lightning කියන එක යන්නේ lightning කියන එක flow area එකකින් යන්නේ. ඒ කියන්නේ මේ service cost center එක කියන්නේ මේ මෙයාලටයි service එක සපයන කට්ටියනේ. ඔව් මේ ඩිපාර්ට්මන්ට් වලට. එතකොට මේකේ එකතුව තමයි ආයි අර තුන් දෙනාට බෙදෙන්නේ. එතකොට ඒක කොහෙන්ද ආවේ ඒක එන්නේ මේන්ටේනන්ස් හවර්ස් කියලා මෙතන දීලා තියෙන මේකේන. ඒක යන්නේ මේන්ටේනන්ස් හවර්ස් කියලා දීලා තියෙන එකෙන් තමයි ඒක බෙදෙන්නේ. එතකොට ඒක මේ අර මේන්ටේනන්ස් ඩිපාර්ට්මන්ට් එක මේන්ටේන් කරන්න මේන්ටේන් හවර්ස් ගණක් යන්නේ නැහැ. මේ තියෙන ක්ලීනින් හවර්ස් යුටිලයිස්ඩ් කියලා. එයා මේ ක්ලීනින් ඩිපාර්ට්මන්ට් එක ගැන මේ කියන නැත්තේ. ඔව් ජේ කියන්නේ ක්ලීනින් ඩිපාර්ට්මන්ට් එකක් මේකේ නෑ එතකොට. එතකොට ඒ ජේ එකේ එකතුව අර තුන් දෙනාගෙන් ආයි බෙදන්න ඕන. ඒකට තමයි මේ reappointment of the service department කියලා දාන්නේ. මෙන්න මෙතන එනවනේ එකතුව. ඒකම තමයි මෙතනත් එන්න ඕනේ මං හිතන්නේ. 6000යි 6000යි. ඔව් 3600 එක. මේ එකතුවම තමයි මෙතනත් තියෙන්නේ. එතකොට මේ ක්ලීනින් හවර්ස් අර හරි මොකක් හරි අරක ගනිද්දි බං කොහොමද මේ ඒක බෙදෙන්නේ? ඒ කියන්නේ එතකොට ඒකේ ඉතින් තුනයිනේ මන් තියෙන්නේ. දැන් මෙතන නම් 5800 නේ ඇවිල්ලා තියෙන්නේ. 5800 මේන්ටෙනන්ස් හවර්ස් වෙන්නේ 840 ධන 320 ධන 290. ඒක බෙදන්න ඕනේ. එතකොට 1490 840 බෙදීම 1490 වැඩි කිරීම 5800. අන්න මොකක්ද වෙන්නේ? 3200 අපිට දැන් අපි බං අර බෙන් ගත්තේ ඕවර්ෝල් එක අපිට දීලා තියෙන ඉන්නනේ 10000 හරි කීය හරි දැන් අර දැන් ඔබ ඊට උඩේකට ඵලයන්ක ඔබට උඩේ එක මට දැන් පේන්නේ වගුව. ඕක බං දැන් රෙන්ට් එක අපිට 10000 කියලා දීලා තියෙන හින්දා ෆ්ලෝ වල එකතුවෙන් අපි ඒක බෙදලා එහෙමනේ ගත්තේ. දැන් උතන මේ ක්ලීනින් එකට එකක් නෑනේ ඕවර්ෝල් එක. ක්ලීනින් එකේ ඕවර්ෝල් එක විදියට ගන්න මේ ක්ලීනින් ඩිපාර්ට්මන්ට් එකේ එකතුව 5800යි කියලා ඇවිල්ලා තියෙන්නේ. මොකද මෙතන දැන් බලපන් ක්ලීනින් ඩිපාර්ට්මන්ට් එකේ යට එකතුවක් නැහැනේ. ඇත්තටම ක්ලීනින් ඩිපාර්ට්මන්ට් එක මේක මේ ඩිපාර්ට්මන්ට් තුනේ මේ වැඩ කරන්නමනේ ගිහිල්ලා තියෙන්නේ. එහෙම නැතුව එයා කොස්ට් එක මේ මොකද්ද ප්‍රොඩක්ෂන් එකක් හදන්නේ නැහැනේ.
හරි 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 හරි. එතකොට අපි ක්ලීනින් එකට දීපු එක ඇටච් වෙනවා අර ප්‍රොඩක්ෂන් එකට යන ටිකට. ඔව් එතකොට ඔව් අන්තිමට හැබැයි අන්තිමට කොහමද 5800 ගාන සම්පූර්ණ ගාන නෙවෙයි අපි අර ප්‍රොඩක්ෂන් එකට ඒ ටික දැම්මනේ නේ. ඔව් ඔව් ඒ කියන්නේ ඒක නැති වෙන්නේ කොහොමද? ක්ලීනින් ඩිපාර්ට්මන්ට් එකට දාන ගානත් ආයි ඒ කියන්නේ ක්ලීනින් ඩිපාර්ට්මන්ට් එක ප්‍රොඩක්ට් එකක් මේ නිෂ්පාදනය කරන්නේ නැහැ නේ. එයාගේ සර්විස් එකත් යන්නේ මේ තුන් දෙනාටම තමයි. උන්ට බෙදිලා යනවානේ. බෙදිලා යනවා. ඒකත් අර විදිහටම මේ බෙදිලා යනවා. හරි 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 අරක මෙතනට ඉන්නේ. එතකොට දැන් මේ තුන් දෙනාගේ එකතුවත් 59000 ඇවිල්ලා ඇති. 29960යි 18000 ඔව් දැන් 59000 එන්න එපා දැන් අර 5800 අරුන්ට බෙදිලා ගියන් අර වෙනසක් වෙන්නේ වෙනසක් වෙන්නේ